අයිවන අපේ YouTube යාළුවෝ ඔයාලා හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා අද සුපුරුදුම එකතුලා ඉන්නේ. ඕකේ යාළුවනේ ඉතින් ඔන්න අද කතා කරන්න යන්නේ ඔයාලා ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් පිළිබඳව. මේක තමයි ඔයාලා දන්නවා ඔයාට ඔයාගේ network service provider කෙනෙක් ඉන්නවා. Mobitel dialog මේ විදිහට. ඉතින් එතනදී ඔයාගේ mobile phone එකේ internet access කරන්නවට අවශ්‍ය data package එකක් ඔයා activate කරගත්තාන් පස්සේ එහෙම නැත්නම් අපි data card එකක් ඔයාගේ phone එකට දාගත්තාන් පස්සේ තියෙන ගැටලුව තමයි ඔයාට ඒකේ තියෙන සම්පූර්ණ data භාවිතා කරන අවස්ථාව ලැබෙන්නේ නැති එක. ඇත්තටම එතනදී අවස්ථාව ලැබෙනවා නමුත් ඒක සීමා වෙනවා day time සහ night time විදිහට. මෙන්න මේක ලොකු ප්‍රශ්නයක්. ඔයා සාමාන්‍යයෙන් අපි හිතමු GB 1.5ක විතර ප්‍රමාණයක් තියෙන data card එකක් ඔයා phone එකට දාගත්තොත් ඒක ඇත්තටම සමහරකට GB 750ක් day 750ක් night විදිහට වෙන් වෙන්න පුළුවන්. ඒ වගේම 4G වලට තාම ඒ විදිහට යාලා මේක වෙන් කරලා අපිට භාවිතා කරන්න අවස්ථාව දීලා තියෙනවා. මෙන්න මේක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඔයාට අවශ්‍ය මොකද ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ගියාම එහෙම නැත්නම් ඔයාලා ඉන්ටර්නෙට් ඇක්සස් කරන්න ගියාම කොහොමද ඔයා මේක සීමාවකින් තොරව ඒ කියන්නේ ඇනි ටයිම් මේ ඩේ නයිට් කියන එක නැතුව ඔයාට ඕනම වෙලාවක භාවිතා කරන්න පුළුවන් වෙන විදිහට හදාගන්න. මෙන්න මෙතනදී තමයි ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ. එහෙනම් අද කතා කරමු කොහොමද මේක කරන්න කියලා. මේකට ඇත්තටම අපිට මේ ටයිම් එක වෙනස් කරලා ඒ වගේ බොරු වැඩ කරන්න බෑ. ඒ වගේ දේවල් වලින් ඩේ නයිට් වෙනස් කරන්න බෑ. නමුත් අපිට පුළුවන් අපි දාන data card එක වෙනුවට day time night time කියලා බෙදලා තියෙන එක වෙනුවට අපිට පුළුවන් anytime data package එකක් activate කරගන්න. මේක තමයි anytime data package ඔයාලට මේ card එකක් විතර ගන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඒතර ඔයාලට වෙනම ඒකක් activate කරගන්න. ඒක activate කරගන්න ඔයාගේ phone එකට ඔයා ඉස්සෙල්ලාම credit දාන්න ඕනේ. අයි බලමු මේක කොහොමද කරන්න කියලා. මම මුලින්ම මගේ dialog sim එකෙන් මේක කරලා පෙන්නන්නම් ඔයාලට. ඔයා යන්න ඔයාගේ sim එකට. ඒකට ගියන් පස්සේ dial pad එකේ ඔයා search කරන්න #678# කියලා. ඒක search කරලා ඔයා ඒක dial කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ code එකක් run වෙලා එතනදී tab එකක් වැටෙනවා. මෙතනදී ඔයාලට බලා ගන්න තියෙනවා daily blaster, triple blaster, mobile data plans, 4G sim ඒ විදිහට ගොඩක් categories බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඔයා මෙතනදී මේ 3 එහෙම නැත්නම් mobile data plans කියන එක. එතනදී ඔයා 3 කියන එක එතනදී දෙන්න. 3 කියන එක දුන්නාන් පස්සේ ඔයා මෙතන send කියන එක දෙන්න. send button එක දුන්නාන් පස්සේ ඒක තවත් tab එකක් open වෙනවා. මෙතනදී ඔයා බලන්න ඕනේ මෙතන fun blaster data add-on packs unlimited Netflix plan 4G work and learn plan video conferencing plan 4G video blaster තියෙනවා සහ යට තියෙනවා next කියලා එකක්. ඔයා next කියන එක දෙන්න. එතන තියෙන්නේ 92 කියන ඉලක්කම තියෙන්නේ. ඔයා 92 දුන්නාන් පස්සේ ඔයාට next එකට යන්න පුළුවන්. එතනට ගියන් පස්සේ මෙන්න මෙතන තියෙනවා fun blaster plan anytime data plans dialog internet cards daily blaster packages. මෙන්න මෙතනදී තමයි ඔයාලට වැදගත් වෙන්නේ anytime data plans කියන එක. ඔයා මෙන්න මෙතනදී anytime data plans කියන එක දෙන්න. එතනදී ඔයාලට 8 කියන එක දුන්නාන් පස්සේ ඔයා send කරන්න. ඒකෙන් පස්සේ ඔයාලට හම්බ වෙනවා මෙන්න මේ විදිහට ඉලක්කම් කිහිපයකින් ඔයාලට අවශ්‍ය data plan එක භාවිතා කරන්න. මෙන්න මෙතනදී 59 119 219 399 999 ඔය විදිහට data packages කිහිපයක් තියෙනවා. ඔයාලට මේ data packages activate කරන්න නම් ඔයාලට තියෙන ඕනේ එකම දේ ඔයාගේ phone එකේ credits තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා 59ක card එකක් ඔයා ඒ කියන්නේ හරියට අපි හිතුවොත් රුපියල් 50ක ඔයා data card එකක් ගත්තොත් 49ක data card එකක් ගත්තොත් ඔයාලට day time සහ night time විදිහට වෙන් කරලා තියෙන්නේ. නමුත් ඔයා මෙතනදී මේ 59ක හැබැයි මෙතනදී පොඩි මුදලේ පොඩි වෙනසක් තියෙනවා. ඒ කියන්නේ anytime daytime කියන එක බෙදලා තියෙන එකේදී අපිට මුදල පොඩ්ඩක් අඩු මුදලකින් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. නමුත් මේකේ anytime packages වලදී යම්කිසි tax එකක් මෙතනදී වැදිලා තියෙනවා. ඔයා මෙතනදී මේ පිළිබඳව තොරතුරු බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මෙතනදී මම example එකක් විදිහට මේ එක කියන එක දෙන්නම්. එක දුන්නම් පස්සේ එතනදී අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඒකේ සම්පූර්ණ details බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මෙතනදී තියෙනවා 0.5 GB anytime plus 0.25 GB 4G bonus කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට සම්පූර්ණයෙන්ම GB 500ක් anytime විදිහට භාවිතා කරන්න අවස්ථාව තියෙනවා. ඒ කියන්නේ ඕනම වෙලාවක භාවිතා කරන්න පුළුවන් සහ 4G ඔයාට වගේ ෆෝන් එකේ 4G eligible නම් ඔයාට පුළුවන් සම්පූර්ණයෙන්ම 4G භාවිතා කරන්න. එතනදී ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාට පුළුවන් මේක ඕනම වෙලාවකදී ඔයාට අවශ්‍ය සම්පූර්ණ පැකේජ් එකම භාවිතා කරන්න day සහ night විදිහට කිසිසේත්ම බෙදීමකින් තොරව. මෙතන මේ activate කියන එක දුන්නාන් පස්සේ ඔයාට මෙතන එක දුන්නාන් පස්සේ ඔයාට මේක activate කරගැනීමේ අවස්ථාව තියෙනවා. ඕකේ දැන් මම කතා කරනවා මේක Mobitel එකට කොහොමද ඔයා කරන්න කියලා. ඔයාගේ Mobitel sim එකෙත් මේක කරන්න පුළුවන්. ඔයා ඒකදී #170 කියලා search කරන්න. #170# කියලා ඔයා dial කරන්න. ඒක dial කරන් පස්සේ එතනදී code එක run වෙනවා. එන්න එතනදී ඔයාලට බලා ගන්න අවස්ථාව ලැබෙනවා. මෙන්න මෙතනදී internet plans කියන එක තියෙනවා 4ෙදී. ඔයා එතන 4 කියන ඉලක්කම දීලා මෙතන send කරන්න. ඒක send කරන් පස්සේ ඔයාලට බලා ගන්න අවස්ථාව තියෙනවා
අන්ලිමිටඩ් ප්ලෑන්ස් සහ ඇනිටයිම් ප්ලෑන්ස් කියන එක. ඔන්න ඔතෙන් දුවා ඇනිටයිම් ප්ලෑන්ස් කියන එක දෙන්න. අපිට ළඟ එතන දෙක කියන එක දෙන්න. ඇනිටයිම් ප්ලෑන්ස් කියන එක දීලා සෙන්ඩ් කරන්න. ඒක සෙන්ඩ් කරන් පස්සේ බලා ගන්න අවස්ථාව තියෙනවා 49 99 199 කියලා සහ බැක් සහ එක්සිට් බලා ගන්න අවස්ථාව තියෙනවා. මෙන්න මෙතෙන්දී ඔයාලට අවශ්‍ය පැකේජ් එක තෝරන අවස්ථාව තියෙනවා. මම මෙතනදී එක්සැම්පල් එකක් විදිහට මෙතන 3 දෙන්නම්. එක සෙන්ඩ් කරන් පස්සේ ඔයාලට බලා ගන්න අවස්ථාව තියෙනවා ඇක්ටිවේට් ඉන්ෆර්මේෂන් කියලා. මම මෙතන ඉන්ෆර්මේෂන් එකට ගිහින් ඔයාලට පෙන්නන්නම් මොනවද ඒකේ තියෙන්නේ කියලා. එතනදී බලා ගන්න පුළුවන් ඔයාලට සම්පූර්ණයෙන්ම 3.3 GB anytime data තියෙනවා. 1.65 GB anytime plus 1.65 GB phone bonus anytime තියෙනවා. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම 3.3 GB හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ මේ පැකේජ් එක නිර්මාණයලා තියෙන්නේ anytime 1.65 GB එකත් එක්ක සහ 1.65 G 4G එකත් එක්ක. ඒතකොට ඔයාලට සම්පූර්ණයෙන්ම day night වලින් තොරව ඕනම වෙලාවක සම්පූර්ණ GB 3.3 භාවිතා කරන අවස්ථාව තියෙනවා. ඉතින් මේක ගොඩක්ම විශේෂ දෙයක්. ඔයාලට සම්පූර්ණයෙන් ඔයා ස්මාර්ට්ෆෝන් එකේ ඩේටා කාඩ් එක දාගත්තාම පස්සේ තියෙන ලොකුම ප්‍රශ්නේ ඩේ ටයිම් සහ නයිට් ටයිම් දෙක බෙදලා තියෙන එක. මෙතනින් එහාට ඔයාලට අවශ්‍ය වෙන්නේ නැහැ ඩේටා කාඩ් එකක් යූස් කරන්න. ඔයාලට සම්පූර්ණයෙන්ම ෆෝන් එකට ක්‍රෙඩිට්ස් දාලා මේ විදිහට පැකේජ් එකක් ඇක්ටිවේට් කරගෙන සම්පූර්ණ ඩේටා භාවිතා කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ කාඩ් ගොඩක් වැදගත් වෙන්නේ ඇති කියලා. ඩේ ටයිම් සහ නයිට් ටයිම් එන්න මේ ප්‍රශ්නේ විසඳ ගන්න ගොඩක් මේ ඇනි ටයිම් කියන පැකේජස් වැදගත් වෙනවා. මීට අමතරව තවත් සිම් වල මේ ඇනි ටයිම් පැකේජස් තියෙනවා. ආට එහෙම අවශ්‍ය නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. අපි එන ඊළඟ වීඩියෝ එකෙන් හමුවෙමු. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අපි ළඟ හමුවෙමු. ඔයාලා හැමෝටම ජය වේවා.